ගමේ මිනිස්සු කතා බහ කරන සිංහල වාක්‍ය ඉංග්‍රීසි වලට හරවලා ඔයාට ඉගෙන ගන්න ඕනේ නම් මගේ channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. දිගින් දිගටම වචනේ මම පැහැදිලි කරලා ටිකක් වෙලාව අරගෙන ඔයගලන්ට මම කියලා දෙනවා. ඉතින් ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම ඔයාලගේ යාළුවන්ගෙන් අතර share කරන්න. ඔයාලට ගොඩාම වැදගත් වෙන වාක්‍ය තමයි මම අරගෙන අවිල්ලා තියෙන්නේ. ඒක නිසා වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. මම උමේෂ් ප්‍රියංකර. අපේ රටේ කාන්තාවක්ට සාමාන්‍ය තමන්ගේ කෙස් වැටීම නැත්නම් කොණ්ඩි ගොඩක් දුරට ජීවිතයටත් වඩා වටිනවනේ. හරියට නිකම් බෙල්ල කපලා දැම්ම වගේ වැඩක්නේ කරලා තියෙන්නේ. හරියට නිකම් බෙල්ල කපලා දැම්ම වගේ වැඩක්නේ කරලා තියෙන්නේ. It is like chopping off your head. It is like chopping off your head. මෙතන මේ head කියලා තියෙන ඔළුව වුණාට සාමාන්‍යයෙන් ඔළුව කපන්නේ නෑනේ, බෙල්ලනේ කපන්නේ. ඒක තමයි අදහස් කරලා තියෙන්නේ උතන. අනේ දෙයියනේ මොන අපරාධයක්ද මේක? මොන අපරාධයක්ද මේක? what a crime. කවුරු හරි දැන් අහිංසක මිනිස්සෙක් ගමක ඉන්නවා නම් ඒ මිනිස්සයාට මොකක් හරි කරදරයක් කවුරු හරි නොසන්ඩාලි කරා කියලා කියන්නේ. අර මේ එහෙම කළාම කෙනෙක් කියනව නේද? මොන අපරාධයක්ද මේක? අහිංසක මිනිස්සෙක්නේ. මොන අපරාධයක්ද මේක? crime කියන්නේ අපරාධය. crime අපරාධය. අපි දැන් කියනවා නේද සාමාන්‍යයෙන් අපි විනාසයි, අපි ඉවරයි, අපි විනාසයි. මේ වැඩ නිසා අපි විනාසයි කියලා කියන්නේ. අපි විනාසයි. We are ruined. We are ruined. We are ruined. ruined කියලා කියන්නේ විනාශ වෙනවා, විනාශ කරනවා. ruined. ගම්වල ගොඩක් දුරට කතා වෙන ඒවා තමයි මේවා. මොන තරම් අපහාසයක්ද? මොන තරම් අපහාසයක්ද? ලොකු ප්‍රශ්නයක් ඇති වුණාට පස්සේ මොන තරම් අපහාසයක්ද? what an insult. what an insult. හොඳට මතක තියාගන්න, insult කියලා කියන්නේ අපහාස කරනවා. insult කියලා කියන්නේ අපහාස කරනවා. දැන් මේ කොණ්ඩේ කපපු ප්‍රශ්නේ යන්නේ දිගටම. ඔබට මං සැලකුවට මමට මෙහෙම කරා මදි. මෙහෙම කරලා මදි. එහෙම කියලා කියනවනේ අපි. දැන් අපි කෙනෙක්ට ගොඩාක් හොඳින් සලකනවා කියලා හිතන්න. කාලයක් යනකොට මොකක් හරි ලොකු ප්‍රශ්නයක් වෙලා එයාටම ඒ වගේම ලොකු වැරද්දක් කරාට පස්සේ අපි කියනව නේද මෙහෙම. ඔබට සැලකුවට මට මෙහෙම කරලා මදි. එහෙම කියලා කියනව නේද? What you did is not enough. What you did is not enough. enough කියලා කියන්නේ ඇති, not enough කියලා කියන්නේ මදි. මෙහෙම කරලා මදි. තව ටිකක් කරපන්. තව ටිකක් කරපන් කියලා කියනවනේ. keep on going some more. keep on going some more. කෙනෙක්ට හොඳට සලකලා අන්තිමට මේ වගේ ජරා වැඩක් කියලානේ කියන්නේ. අපි මේ වගේ දෙයක් කරාම කොහොමද හිතට දැනෙන වේදනාව නේද? ඒක නිසා තමයි මේ මොනසම එළියට බහලා කෑ ගහනවා මේ. some more කියලා කියන්නේ තව ටිකක්. some more තව ටිකක්. දැන් කේන්තියෙන් කෑ ගහනවා. ඇයි ඒ කෙල්ලගේ කොණ්ඩේ විතරක් කපලා බෙල්ල නොකප හිටියේ? ඇයි ඒ කෙල්ලගේ කොණ්ඩේ විතරක් කපලා බෙල්ල නොකප හිටියේ? why chop only her hair and not her head? why chop only her hair and not her head? her hair කියලා කියන්නේ ඇයගේ කොණ්ඩේ. her hair ඇයගේ කොණ්ඩය. මේ වගේ වාක්‍ය මේ මම දෙන්නේ ඔයාලට මිනිසුන්ට කියන්න නෙමෙයි, පොඩ්ඩක් මතක තියාගන්න. අර අලුගුත්තේරුව කියලා වචනයක් තියෙන්නේ. අලුගුත්තේරුව කියලා එකක් අහලා තියෙනවද ඔයගොල්ලෝ? ඇත්තටම ඔයා නිකමට කල්පනා කරලා බලන්න. දැන් හිරේ ගිය මිනිස්සෙක් ගෙන් අපිට ඊට වඩා දෙයක් බලාපොරොත්තු වෙන්න බෑනේ. මිනිස්සු සමහර විට හිරේ යන්න සමහරට වැරද්දක් කරන්න ඕනේ නෑ. නමුත් ගොඩක් දුරට යන්නේ වැරදි කරන මිනිස්සුනේ. ඉතින් මේ වගේ මිනිස්සුගෙන් හොඳ දෙයක් බලාපොරොත්තු වෙන්නම බෑ. වැරදි කෙනා වැරදිම තමයි කරන්නේ දිගටම. අම්මව මෙච්චර කාලයක් බලාගත්තට මට ලැබුණේ මේ ටික තමයි කියලා කියනවා. This is what I get for looking after your mother for so long. looking after කියලා කියන්නේ රැක බලා ගන්නවා. looking after. for so long කියලා කියන්නේ මෙච්චර කාලයක්. ඔයාට මෙතන ඕන කෙනෙක්ව ආදේශ කරලා කියන්න පුළුවන්. ඔයාට තාත්තා කියන්න ඕන නම් තාත්තා කියන්න පුළුවන්. ආච්චි ඕන නම් ආච්චි කියලා කියන්න පුළුවන්. නංගි නම් නංගි කියලා කියන්න පුළුවන්. අක්කා නම් අක්කා කියලා කියන්න පුළුවන්. මාමා නම් මාමා කියලා කියන්න පුළුවන්. ඕන කෙනෙක්ව ආදේශ කරලා කියන්න පුළුවන් ඔයාගේ තත්ත්වයට අනුව. ගම්වල රණ්ඩු වෙලා අවසානට කියනවා වගේ මේ අන්තිම වාක්‍ය කියනවා. මීට වඩා හොඳයි යකෝ මගේ බෙල්ල කපලා දැම්මා නම්. It would have been better if you cut off my head. It would have been better කියලා කියන්නේ මීට වඩා හොඳයි කියන එක. මීට වඩා හොඳයි. If you cut off my head. If you cut off my head කියන්නේ මගේ බෙල්ල කපලා දැමුවා නම්. cut off කියලා කියන්නේ කපලා දානවා. cut off කපලා දානවා. දැන් අපි කියනවනේ දැන් මේ මීට වඩා හොඳයි ඔයා එහි ගියා නම්. මීට වඩා හොඳයි ඔයා මෙහි ආවා නම්. එහෙම කියලා කියනවනේ. ඉතින් මම මේ ඔයාට මේ පෙන්නලා තියෙන විදිහට ඒ අදාළ ක්‍රියාව එතනට ඇඩ් කරලා කිව්වා නම් ඒක කතාව කී වාක්‍ය හදන්න පුළුවන් ඔයාට මේ විදිහට.
ඊට වඩා හොඳයි ඔයා එහි ගියා නම්, ඊට වඩා හොඳයි ඔයා මෙහි ආවා නම්, ඒ වගේ ඔයාට ඕනම ක්‍රියාවක් දාලා අත්‍යවශ්‍ය දේ තියෙනවා නේද? ඒ ක්‍රියාව ඇඩ් කරලා ඔයාට හදලා කියන්න පුළුවන් වාක්‍ය. පැහැදිලි කරන්න ගියාම ටිකක් වෙලා යනවා. ඒක කොහොමත් එහෙම තමයි. මොකද මේ ඔයාලට තේරෙන විදිහට මම කියලා දෙන්නත් ඕනනේ. මේ වගේම ලස්සන වාක්‍ය තියෙන වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු ඔයාට බොහොම ස්තුතියි.